තාක්ෂණීය පිළිබඳ සොයන හැමදෙනාම පිළිගන්නවා Dan Academy YouTube channel සාදරයෙන් අද මේ වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ YouTube application එකේ එන රහස් පහක් පිළිබඳ. ඔයා YouTube app එක භාවිත කරනවා නම් මේ පිළිබඳ අනිවාර්යයෙන්ම දැනගත යුතුයි. එක දිගටම මා සමග රැඳෙන්න කියලාත් ආරාධනා කරනවා. ඔයාලා දැනටමත් මගේ channel එකට අලුත් සමාජිකම් subscribe කරන්න අමතක කරන්න bell icon එකත් click කරලාම තියාගන්න. මම මේ වගේ වැදගත් වීඩියෝ එකක් දැම්ම සැනින් ඔයාගේ ළඟට notification එක ගෙන්න ගන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාලට වැදගත් කියලා හිතනවා like කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි වීඩියෝ එකකින් වැඩිදුර විස්තර කතා කරමු. ඔයාලා නොදන්නවා ගොඩක් දුරට මේ දේ. ඔයාලා නරඹන අකමැති වීඩියෝ එතන තියෙන්න පුළුවන්. එහෙම ඒ වගේ වීඩියෝ හෝම් පේජ් එකට පමණක් වෙලාවට ප්‍රසිද්ධ ස්ථානයක වෙන්න පුළුවන්. මේ වීඩියෝ නරඹන්න ඔයාලා අකමැති. ඒ වගේම ඔයා නරඹන අකමැති වීඩියෝ කොහොමද YouTube app එකෙන් ආයෙත් නොයන විදියට ඉවත් කරන්නේ? මේ දේ ඉවත් කරන්න YouTube තුලින්ම අපිට ලබා දීලා තියෙනවා. එහෙනම් මේ ඔයා අකමැති වීඩියෝ සදාටම නවත්තන්නේ වීඩියෝ එකේ පහළ තියෙන ඔයාලට පේනවා ඇති 3 dot එකක් තියෙන. එතනින් ක්ලික් කරලා මේ ඉන්ටර්ෆේස් එකකින් එතනින් ඔයාලට පේන මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. එතනින් not interest කියලා ක්ලික් කරන්න. එතකොට ආයෙත් ඔයාලගේ හෝම් පේජ් එකට මේ වීඩියෝ එන්නේ නැහැ. ඒක තමයි පළමුවෙනි රහස හැටියට ඔයාලට කියන්නේ. මේ දේ ඔයාලා YouTube භාවිත කරනවා නම් ඊටම වැදගත්. ඒක නිසා මේ දේ හරියට කරන්න ඔයාලා අකමැති වීඩියෝ ආයෙත් නැවත ඔයාගේ හෝම් පේජ් එකට එන එක සම්පූර්ණයෙන්ම නතර කරන්න පුළුවන්. දෙවැනි රහස තමයි පමණක් වෙලාවට ඔයා YouTube වීඩියෝ බලද්දී අපහසු විදියට සමහර විට සිග්නල් ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. හරියට වීඩියෝ බලන්න බැරි විදියට වීඩියෝ quality එක අඩුද. නමුත් මේ වෙලාවේදී ඔයා setting මේ විදියට on කරගත්තා නම් පහසුවෙන්ම වීඩියෝ බලන්න පුළුවන්. මේ ගැටලුවට ඔයා කරන්න තියෙන්නේ අවශ්‍ය වීඩියෝ එක ඕපන් කරලා ටච් කරාම දකුණු අත පැත්තේ ඔයාලට පේනවාදී setting icon එක ක්ලික් කරන්න. ඊට පස්සේ පහලින් මේ වගේ setting කීපයක් පෙන්වනවා. එතනින් quality කියලා option එක ක්ලික් කරලා ඊට පස්සේ advance ක්ලික් කරාට පස්සේ මේ වගේ option කීපයක් තියෙනවා. මේ කොටස් වශයෙන් තියෙන්නේ අපි බලන වීඩියෝ එකේ quality එක. මෙතනින් 240 144 වගේ දුන්නාම quality එක අඩුවට තමයි ඔයාලට වීඩියෝ බලන්න පුළුවන්. නමුත් 360 වගේ දුන්නට පස්සේ මේ වීඩියෝ එකේ quality එක නරඹන්න පුළුවන්. quality එක වැඩිපුර. නමුත් 480 720 1080 වගේ වීඩියෝ බලනවා නම් ඔයාලා සිග්නල් ප්‍රමාණය වැඩි වෙන්න ඕන. මේ 400ත් 700ත් 1080ත් බැලුවට පස්සේ ඔයාට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාගේ ෆෝන් එකේ සිග්නල් මදි නම් අනිවාර්යෙන්ම 240ට 144 වගේ බලන්න. එතකොට ඔයාට අඩු සිග්නල් ප්‍රමාණයක උනත් සාර්ථක වීඩියෝ නරඹීමේ හැකියාව මෙතනින් තියෙනවා. ඒක නිසා ඔයාගේ සිග්නල් ප්‍රමාණය මත ඔයා තීරණය කරන්න වැඩිපුර සිග්නල් තියෙනවා නම් ඔයාලා 720 360 ඒ වගේම 480 1080 බලන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක්. නමුත් ඔයාලා ගොඩක් වෙලාවට මතක තියාගන්න සිග්නල් අඩු නම් 144 ඒ වගේම ඊට 360 ඒ වගේ නරඹුවට කිසිම ප්‍රශ්නයක් නැහැ. තුන්වෙනි රහස විදියට මම අරන් ඉන්නේ මේ මූඩ් එක තමයි YouTube incognito මූඩ් එක. ඔයාගේ YouTube app එක ඕපන් කරාට පස්සේ දකුණු අත පැත්තේ තියෙන icon එක ක්ලික් කරලා turn on incognito option එක භාවිතා කිරීම විශේෂ දෙයක් තියෙනවා. ඒ තමයි ඔයාලා පෞද්ගලික දෙයක් හොයනවා නම් ඒ දේ හොයාගන්නේ මේ විදියට මේ feature එක භාවිතා කරමින් YouTube පාවිච්චි කරන නම් ඔයා මොනවද search කරේ කියලා කිසිම කෙනෙක්ට හොයන්න බෑ මේ turn on incognito mode එක. නමුත් මේ option එක on කරලා වීඩියෝ එක බැලුවනම් ආයෙත් off කරගත්තට පස්සේ දකුණු අත පැත්තේ මෙන්න මේ විදියට ගිහිල්ලා option එක ක්ලික් කරාට පස්සේ මෙතනින් turn off කරගන්න පුළුවන්. නමුත් ඔයාලා YouTube එකේ මේ දේ search කරන නම් ඒ history ඕන කෙනෙකුට බලන්න පුළුවන්. නමුත් මේ turn on incognito mode on කරාට පස්සේ මෙතනින් ඔයාලට තියෙන වාසියක් තමයි කිසිම කෙනෙකුට ඔයාලා හොයන්න බෑ මොනවද search කරේ කියලා. ඒක තමයි විශේෂ දේ. හතරවෙනි කාරණා හැටියට මම ඔයාලට අරන් ඉන්නේ. උදාහරණයක් විදිහට ඔයා මොනවා හරි සින්දුවක් search කරා කියලා හිතන්න YouTube එකේ මේ විදිහට search bar එකට ගිහින් සිංහල song කියලා type කරාට පස්සේ ගොඩක් වෙලාවට ඔයාලට පෙන්වන්නේ අවුරුදු ගානකට කලින් දාපු වීඩියෝ.
නමුත් ඔයාලට කොහොමද අලුත් සින්දුවක් මෙන්න මේ විදිහට සර්ච් කරගන්නේ? ඔයාලා සමහර විට සින්දුවක් සර්ච් කරනවා කියලා හිතන්න. new single song කියලා මේ විදිහට ටයිප් කරාට පස්සේ ඔයා 3 dot ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට පේනවා ෆිල්ටර් කියලා ඔප්ෂන් එකක්. ඒකෙන් එකක් ෆිල්ටර් කියලා තියෙනවා. එතනින් අප්ලෝඩ් ඩේට් එක වෙනස් කරන යද්දී last hour today කියලා දීලා ඔයාට වීඩියෝ බලන්න පුළුවන්. ඒ වගේම අද දවසේ වීඩියෝ, ඒ කියන්නේ මේ සතිය ඇතුළත දාපු වීඩියෝ මොනවද කියලා බලන්න පුළුවන්. ඉතාම පහසුවෙන් මේ මාසේ ඒ වගේම මේ අවුරුද්ද ඇතුළත අප්ලෝඩ් කළ වීඩියෝ කියලා මේ විදිහට ෆිල්ටර් එකට ගිහිල්ලා ඔයාලා සර්ච් කරලා බලන්න පුළුවන්. ඉතාම පහසුවෙන්. අවසාන කාරණේ හැටියට මම ඔයාලට අරන් එන්නේ පස්වෙනි කරුණ තමයි මේ රහසේ ඔයාලට කියන්න යන්නේ ෆෝන් එක පොඩි අය පාවිච්චි කරනවා නම් ඔයාලගේ ෆෝන් එක පමණක් වෙලාවට පොඩි අයට නැරඹීමට නුසුදුසු වීඩියෝ එතන වෙන්න පුළුවන්. එතකොට ඔයාලා කරන්න තියෙන්නේ පළවෙනි ඔයාලා YouTube app එක ඕපන් කරගෙන දකුණු අත පැත්තේ තියෙන ප්‍රොෆයිල් අයිකන් එක ක්ලික් කරාට පස්සේ setting කියලා ඔයාලට එනවා මෙන්න මේ වගේ ඔප්ෂන්. ඊට පස්සේ general කියලා ක්ලික් කරගෙන පහළට ආවට පස්සේ මෙන්න මේ restrict mode කියලා ඔප්ෂන් එක ක්ලික් කරන්න. මේ restrict mode එක off කරා නම් ආයි පොඩි අයට නැරඹීමට නුසුදුසු වීඩියෝස් එන්නේ නැහැ. ඒක තමයි අවසාන කාරණේ. එහෙනම් මම හිතන්නේ මේ වීඩියෝ එකත් එක්ක රැඳී ඉඳලා YouTube එකේ ඔයාලා නොදන්න මේ වගේ රහස් පහක් පිළිබඳ දැනුමක් අවබෝධයක් ලබා ගන්න ඇති. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. හැම දිනටම තෙරුවන් සරණයි.